අද අලුයම දෙකට පමණ ගින්න හටගෙන තිබුණත් උදැසන දක්වා ගින්න පාලනය කර ගැනීමට නොහැකි වූ බවයි අප වාර්තාකරු පවසන්නේ. මෙම කර්මාන්ත ශාලාවේ නිෂ්පාදනය කෙරෙන කොහුබත් ආශ්‍රිත නිෂ්පාදන ලොව රටවල් කිහිපයකටම අපනයනය කෙරෙනවා. ප්‍රදේශයේ පුද්ගලයින් 250ක් පමණ මෙහි රැකියාවේ නිරතව සිටින බවයි වාර්තා වන්නේ. ගින්න මැඩ පැවැත්වීම සඳහා මාදම්පේ පොලිසිය සහ ශ්‍රී ලංකා යුද හමුදාව දැඩි පරිශ්‍රමයක් දරා තිබෙනවා.